හායි හායි කොහොමද ඉතින්? ඔන්න ඉතින් අද අපි ගියා ෂොපින් කරන්න. අපි ෂොපින් කරන්න ගියේ ප්‍රීමාක් එකට. ඒක ලොකු මෝල් එකක්. ඒ වගේම ඒකේ බඩු ගොඩක් අඩුයි. ඉතින් අපේ නංගිටත් ඉස්කෝලේ පටන් ගන්නවා. ඒ වගේම අපේ එමී බබත් අලුතෙන් ඉස්කෝලේට යනවා. ඉතින් ඒ හින්දා අපි ඒ ඔක්කොටම හරියන්න බඩු ගන්න තමයි ගියේ. ඉතින් අපේ නංගිට නම් ටිකක් බඩු ගන්න ගොඩාක් අමාරුයි. ඒ හින්දා ඉතින් එයාට හරියන කිසිම දෙයක් එතන තිබ්බේ නැහැ. ඊට පස්සේ අපි කරපු වැඩේ අපිට ඕන කරන එමී බබාට ඕන කරන ඉස්කෝලේට ඕන බඩු ටික එතනින් අරගත්තා. ඉතින් අපි අපිට ඕන බඩු ටික අරගෙන පොඩ්ඩක් මෝල් එක ඇතුලේ ඇවිදින්න ගියා. ඒ යන අතරේ අපිට හම්බුණා ගේමින් බඩු තියෙන ෂොප් එකක්. ඉතින් එතන නැවතුණ අපේ හස්බන්ඩ් පැයක් විතර යනකම් ඒකේ තියෙන CD, එතකොට ගේමින් ෆෝන්, එතකොට තව තව ගොඩාක් දේවල් බල බල පැයක් විතර ඉතින් ඒක ඇතුලේ ගත කරා. සාමාන්‍යයෙන් ඉතින් පිරිමි ළමයිට මේ වගේ ෂොප් එකක් දැක්කම පිස්සු හැදෙනවනේ. ඔන්න ඉතින් අපේ හස්බන්ඩ්ට උනෙත් ඉතින් අන්න ඒ දේම තමයි. ඉතින් ඕගොල්ලන්ගේ හස්බන්ඩ්ලත් මගේ හස්බන්ඩ් වගේ ගේම් පිස්සුද? අන්න ඒගොල්ලන්ට නම් මේ කඩේ ගොඩාක් වැදගත් වෙයි. ඉතින් අපේ එමී බබාට නම් ආච්චි සීයා එක්ක කොහේ හරි යනවා කිව්වොත් ඊට වැඩිය දෙයක් නෑ. මොකද කියලා ඉතින් පේනවනේ. එහෙනම් ඉතින් බයි බයි.